ඔක්තෝබර් මාසයේ නම් ඔක්තෝබර් කියන්නෙම නායකයින්ගේ මාසයක්. ලෝකය පුරා ඉතා ජනප්‍රිය සහ ලෝකයට යමක් අලුතින් එක් කළ අය උපන් සහ උපදින මාසය ඔක්තෝබර් මාසය ලෙස හඳුන්වනවා. ඔක්තෝබර් මාසයේ උපන් අය ඉතාම නිර්භීත අය වෙනවා. මෙතන නිර්භීත කියන්නේ තව කෙනෙක් තලා පෙලා දැමීම නෙමෙයි. යම් යම් හොඳ දේවල් කරන්න අභියෝග වලට මුහුණ දෙන්න එයාලා දක්වන දක්ෂතාවයට. නිතරම ධනාත්මකව හිතන තමන්ගේ අනාගතය ගැන වෙහෙසෙන ස්වභාවයක් මේ අයට තියෙනවා. තමන්ගේ ඉලක්කයට යාමටත් ඒ ඉලක්කය හඹාගෙන ගිහින් ඒක ඇත්තක් බවට යථාර්ථයක් බවට පත් කර ගැනීමටත් මේ අය උපන් හපන්කම් දක්වනවා. ඉතා මිත්‍රශීලී වන මේ අය කතා බහ කිරීමට විශේෂ ලැදියාවක් දක්වනවා. ඉක්මනින් මිත්‍රයන් නැති කරගන්නා මේ අය නැති බැරි අයට නිතර උදව් කරනවා. අඬ දබර රණ්ඩු සරුවල් වලට මේ අය කැමති නෑ. නිතරම සාමකාමී වටපිටාවක් සහිතව ජීවත් වෙන්න මේ අය කැමතියි. ඔක්තෝබර් මාසයේ උපන් අය නිතරම අනෙකාගේ දුක වේදනාව හඳුනන අය ලෙස සඳහන් කරන්න පුළුවන්.